ආදරණීය යුවළකගේ ආදරණීය මතකයන් ආවර්ජනය කරන ආදරණීය පැය දෙහද කාදරේ. අද මම ආරාධනා කළේ රටක් නියෝජනය කරන ඒ නිසාම රටේ බොහෝ දෙනා හඳුනන රටේ වැඩි දෙනාගේ ආදරය ලබන චරිතයකට. අපි හැමෝම ඔහුට ආදරය කරද්දී ඔහු අද මෙතනට එන්නේ ඔහුගේ ආදරය පුදපු ඇය සමගින්. ඔහුගේ ආදරය හොරාගත්ත දිනාගත්ත ඇය සමගින්. මේ සචිත්‍ර ඉරේෂා යුවළ. මම ආදරෙන් පිළිගන්නවා එන්න අපේ ඕල් රවුන්ඩර් සචිත්‍ර ඉරේෂා. ගුඩ් මෝර්නින්. ගුඩ් මෝර්නින්. කොහොමද අම්මෝ අත අතාරින්නේ නැහැ නේද ඉරේෂා එක්ක එන්න? හයි. හලෝ. හයි. I'm good. Please take a seat. හලෝ. සචිත්‍ර ඉඳගන්න. ඉරේෂා. ඉතින් කොහොමද? හොඳයි. එනි ගමංගුත් දෙන්නම ෆයිට් කර කර දාවේ. නෑ. වෙනම හැමතිස්සම එහෙම නේද හැම දෙයකටම ඕනම දෙයකට මොකක් හරි ආගමන්ට ඇතර හැබැයි ඒවා බොහොම ලවී ඩවී ඒවා ඒකට මම කැමතිම එනිවේස් දැන් අද මෙතනට ඇවිල්ලා තියෙන්නේ ක්‍රිකට් ගැන කතා කරන්න නෙවෙයිනේ මොකද ඔයාගෙන් ක්‍රිකට් ගැන අහුවත් ඔයා ඕනතරම් ප්‍රශ්න වලට උත්තර දෙයිනේ මට දැනගන්න ඕනේ ආදරය සම්බන්ධයෙන් කොහොමද කියලා සචිත්‍ර හොඳ ක්‍රිකට් ක්‍රීඩකයෙක් වගේ හොඳ ආදරවන්තයෙක්ද හොඳ සැමියෙක්ද බබා දෙන්නට හොඳ තාත්ත කෙනෙක්ද ඉරේෂගෙන් තමයි අහන්න ඕනේ ඉරේෂගෙන් නේද හොඳ හැබැයි හැම ආදර කතාවකටම පටන් ගැනීමක් තියෙනවා ඒකට තැනක් තියෙනවා ඒකට වෙලාවක් සහ හේතුවක් තියෙනවා අවස්ථාවක් තියෙනවා ඒ වගේම හැම ලව් ස්ටෝරියකටම ස්ටෝරීස් දෙකක් තියෙනවා දෙපාර්ශවේ නා එන්න මට දෙපාර්ශවේම ස්ටෝරීස් දෙක අහන්න ඕනේ දෙන්න එක තැනකට එනකන් කොහොමද කියලා ඊට පස්සේ දෙන්න එක තැනකට ආවට පස්සේ ස්ටෝරීස් ගොඩක් තියෙනවා නේද මම හිතන්නේ ওই දිනක ජීවිතේ මේ විවාහ වුණාට පස්සේ තියෙන ස්ටෝරීස් වැඩි නේද ගොඩක් වැඩි ඔව් ඕකේ හැබැයි ටු බිගින් විත් අපි හිතමු අපි පටන් ගත්තොත් කොතනින් කොහොම කවදදන්ද පටන් ගන්නෙ මම සචිත්‍රගෙන් අහන්නේ ඒ දන්නවද සචිත්‍ර මොකද එතකොට කියන්නේ අහන්නකෝ වයිෆ් කෙන් කියන්නේ එක්කම එයා ලෙහෙසියට පාස්වර්ඩ් තෝරගෙන තියෙන උත්තරේ එද්දිත් කිව්ව එක තමයි ඔව් තමයි ඒකනේ ඉරේෂ කියන්න බලන්න මොකද්ද ඔයාලට සචිත්‍ර ගැන තියෙන මතකය මුලින්ම අපි හම්බ වුණේ ඒ ලෙවල් වලින් පස්සේ සචිත්‍රගේ ෆැමිලි එකයි මගේ ෆැමිලි එකයි ගොඩක් හිතවත්. ඉතින් මෙයාගේ පවුල් කට්ටිය අපේ ගෙදර එනවා. ඒ හැබැයි අපි දෙන්නා පොඩි කාලේදී එහෙම වැඩිය හම්බ වෙලා නැහැ. ඕකේ. ඊට පස්සේ අපේ just family friends. ඔව් family friends. එතකොට සචිත්‍ර ඉරේෂවත් ඉරේෂ සචිත්‍රවත් ඒ කියන්නේ විශේෂ මතකයක් ඇත්තෙම නැද්ද? සාමාන්‍ය දෙන්නෙක්ද දෙන්නට දෙන්නා නෑ ඒ කියන්නේ බැඩිපුරම අපි ගෙට ඕනේ නැහැ ඒකට මොකද ඒගොල්ලෝ කඩවත් අත්මන් ටිකක් යක් කරලා මම දීපම රෑ ගෙදර ඉන්නේ ඔව් තාමත් එහෙමනේ තාමත් නේද ඒකින්ද බැඩිපුර මූ වෙන්න හම්බුනේ නැහැ අපිට හැබැයි අම්මලා තාත්තලා ඒගොල්ලන්ව දාන්න හොඳ ෆැමිලි ෆ්‍රෙන්ඩ්ස් ආ ඕකේ ඊට පස්සේ ඒගොල්ලෝ ට්‍රිප් එකක් ඕගනයිස් කරා හ්ම් හ්ම් ඩයිවෝපගත රේස නේ දේක ඔව් ඔව් ඒ ට්‍රිප් එකේ තමයි එක මම හිතන්නේ ඔව් බිගිනින් එක වෙන්නේ නේද ඔව් ට්‍රිප් එකක් ලාස්ට් එකට කොහමද ට්‍රිප් එක ගියා මෙයා ට්‍රිප් එක යන මෙයා හැමෝම මෙයාට හරි කැමති දැන් මගේ පවුලෙත් ඔක්කොම මෙයාට කැමති මෙයා එක හරි දක්ෂයි ඔව් ඒ හැමෝගේම හිත දිනා ගන්න දක්ෂයි නේ ඔව් ඒ ඔක්කොම ගලින් මගේ අම්මා මල්ලි අක්කා ඒ තුන් දෙනාගේම හිත දිනා ගත්තා මට කලින් ආහ් ඒ කියන්නේ ඔයගේ හිත දිනා ගන්න අමාරු නාද නැත්නම් ඔයගේ හිත දිනා ගන්න අය වැඩි කෙනෙක් නෑ මම උත්සාහ කරේ නෑ ආ ඒයි විශේෂයෙන් ඉරේෂගේ හිත දිනා ගන්න උත්සාහ නොකර හිටියේ සචිත්‍ර නෑ මම විශේෂයක් නෙවෙයි ඒ කාලේ ඒ කියන්නේ එහෙම හැඟීමක් තිබ්බේ නෑ සමහර මෙහෙමත් වෙනවා සචිත්‍ර අපිට කෙනෙක්ව විශේෂ වුණාමත් අපි ඒක නාම වගහරින්න උත්සාහ කරනවා ආ ද එහෙමමත් නෙමේ මේ වෙලාවවල ඒ කියන්නේ දැන් මගේ මල්ලි මට හොඳ යාළුවෙක් වුණා මුලින්ම ඊට පස්සේ අම්මයි තාත්තයි හොඳ දෙමව්පිය වුණා. ඉතින් මං ගැන කියා කරන්න ගත්තා. ඉතින් අර එහෙම වුණාම මට ලැබෙන ආදරේ වැඩි. ඒ කියන්නේ ඉරේෂාට මම
ආයි අර අමුතුවෙන් ඇටෙන්ෂන් එකක් දෙන්න යනකොට වඩා මට අර ගොල්ලන් ඔයා තමයි පැම්ප කරන්නේ. ඔයා පැම්ප වෙද්දී ඔයා මොකටද වෙන කෙනෙක්ට ඇටෙන්ෂන් දෙක දෙන්නේ නේද? හරි දැන් මට තේරුණා. නෑ එයා කියන මම මුලින්ම දැක්ක දවසේ මම ගේට් එක අරගෙන ඇවිල්ලා මුණ බලන්න නැතුව ගේ ඇතුළට ගියා කියේ. ඒකද ඔයා ටිරිෂ ගෙන් තියලා පළවෙනි මතකේ? පළවෙනි මතකේ. මුලින්ම ගියා ගේට් එක අරගෙන මම වාඩිලා හිටියා. එයා ගියා නිකන් වෙන ගෙදරක ඉන්නවා වගේ. ඔකේ මම වැඩි එන්නේ නැහැ එතකොට විසිටර්ස් ගාන එන්නේ මම ක්ලාස් කින් ආවත් කෙලින්ම මගේ රූම් එකට තමයි ඒක මොන වගේ ෆීලින් එකක් දාවේ කියන්නේ සමහරු ඒ ආදම්බර කැමර කැමති සමහරු ඒකට අකමැති මං බලා ඒ කවුද අනේ මේ පොඩ්ඩ මොකද්ද මේ කියලා මම පත්තරේ ගලගෙන ඉතින් මම හොඳයි ඕකේ ඊට පස්සේ ඊට පස්සේ ට්‍රිප් එක ගිහිල්ලා ඇවිල්ලත් ඒ කාලේ වැඩි ෆෝන් ටෙලිෆෝන් තිබුණේ අපිට ලෑන්ඩ්ලයින් එක විතරයි ඉතින් තියෙන්නේ මොන දේ කරන්නද මං මෙයාට ඉතින් ගෙදරට හොරෙන් කතා කරනවා මේ මොකද විස්තර ගිහිනවට පස්සේ හොරෙන් කතා කරන්නේ ඒක ඉතින් ෆැමිලි ෆ්‍රෙන්ඩ්ස් නෑ කන ට්‍රිප් එකේදී අතරතුරේ සිදුණු එක එක අහඹ සිදුවීම් අන්න හරි දැන් මම දැනගන්න ඕනේ ඒ ඩයිවපකට මේ ට්‍රිප් එකේ සිදුවුනේ ඒ අහඹ සිදුවීම් වලින් ටිකක් නෑ මේගොල්ලන් කොම කට්ටිය එකතු වුනහම සුපුරුදු ලෙස ක්‍රිකට් ගහනවා. ඉතින් මේ මැච් එකේ මැච් එකක් ගහලා දැන් ඔය මොනවාද තේ එහෙම අරගෙන ගිහම මෙයා හරි කියනවා මට තේ අතට ගන්න බෑ අතේ මඩ හවන්න මේ අපි ඒ එපිසෝඩ් එකට පසු වෙනවා. මේ ඇත්තට සශිත්‍ර මේ අද්දකින් අල්ලන්නේ මේ බැට් එකයි බෝල් එකයි විතරයි නුවා. ඒ කියන්නේ කෑම බීම මුකුත් මොකුත් නෑ මම නැත්තම් කැමති අල්ලද්ද කවුරු හරි එයාට කවන්න ඕනේ ඉතින් දැන් මෙයා මඩ කියලා ඉන්නවා ඒ කියන්නේ එයා බලාපොරොත්තු වෙනද කවුරු හරි මෙයාට කවයි බුවයි කියලා නෑ කේක් අරගෙන ආවත් ඉතින් මම ඇත්තටම අර පොඩ වහින වෙලාවක අපි සෙල්ලම් කරගෙන හිටියේ ඒත් ඇත්තටම අතේ ජරා ඒ වෙලාවේ කන්න බෑනේ අපි කන්නත් ඕනේ ඕකේ මම දැන් හැම කන්න කියලා කවලා ගියන් එයාට පුළුදු දෙ කවන්න කවන්න කියන එක නේද ඉතින් මම කැව්වා නෑ මං මුලින් කිව්වා නෑ එහෙම කවන්න බෑ අතින් අරගෙන කන්න කියලා. ඉතින් එගෙන මගේ අතේ මඩ මම කවන්න දෙයක් නෑ. මම කවන්න පොඩක් කැවුවට මොකුත් වෙන්නේ නෑනේ. එහෙම කියලා. මං ඊතර වෙලේ තරහින් හිටියා. ඊට පස්සේ එදා රෑ ඇටිටියුඩ් එක නිසා නේද? ඔව් ඊට පස්සේ එදා රෑ අපි මෙයාගේ අම්මලයි යගේ අක්කයි අපි ඔක්කොම එක රූම් එකක හිටියා. අගේ අම්මයි තාත්තයි වෙන රූම් එකක හිටියේ. මම රෑ යනකොට මේ අපේ අම්මලගේ රූම් එකේ මල්ලිත් එක්ක මෙයා ඉන්නවා. චැට් එක දාගෙන ඉන්නවා. ඔව් ඉතින් දැන් මට ඒතර කේන්ති ගියා දැන් අම්මා මට කතා කරන්න නැතුව මට ඉන්න පුළුවන් එක කම්ෆර්ටබල් මෙයාට ඇයි කතා කරේ කියලා. මෙයා හරි ලুকু ඔලුවෙන් වගේ ඉන්නවා ඒකට. හරි රිලැක්ස් එකේ අඳුරේ හිටියා ඉතින්. මං ඉතින් ඔයා මොකද මේ රූම් එකේ කරන්නේ කියලා. මෙයා ඊට පස්සේ කියනවා. කියන්නේ ඔයා ඉන්න උන් තැන මෙයා මොකද ඉන්නේ? නේද? ඔව් එහෙනම් ඒ කියන්නේ ඒගොල්ලන් මට කතා කරා. වව් නැති හින්දනවාට කතා කරා ඔයන්න. ඔයා මම නිදා. ඔව් මට දෙන ඕඩර්ස් දෙනවා ඊට පස්සේ. තේ අරන් එන්න. ඔයාන තේ අරන් එන්න දැන්. දැන් ඔය මේ වගේ දේවල් කරන්නේ මොකද මේ? අර මෙයාව තරහ ගස්සන්නේ නැත්නම් මේ ඔයාගේ හැටිද මට තරහ යනවා. ඉතින් අර දැන් මල්ලිලා යාළුවොත් එක්ක ඉඳිද්දි දැන් අභ්‍යාසය මෙයා පොඩ්ඩක් අවස්සලා අපි පැත්තකටලා ඉන්නවනේ. මෙයා වයින් කරලා සම්මර ගෑ ගන්නවා ඉන්න විතරද කෑ ගන්නවා අපි ඒක හරි එන්ජොයි කරනවා රයිට් රයිට් මං ඉතින් කියනයි ඕගොල්ලන් එයාට තන දෙන්න එයා ඉතින් මෙයා පිට කෙනෙක් නේ එයාවයි උතන්ට ගන්න කියන කොහොම හරි මෙයා අපි ඒ ගිහින් ඒ ට්‍රිප් එක ගිහනලත් මාස 6කට විතර පස්සේ අපි පවු දෙකට සර්වන්ට්ස්ලා හොයන් අපි ගියා හැටන් ඒකේ පස්සේ තමයි එදා තමයි හරියටම නේ ඒක කිව්වේ නෑ තා ඒ වෙනකන් මේ වෙනකන් කියලා නෑ හරි හරි ඒක තමයි දැන් තව මීට වැඩිය කියන්න තිබා Thank you.
සචිත්‍ර මහිතන්නේ මේ අවස්ථාවට ගැලපෙනම ගීතය තාමත්ම ලස්සන්ට ගායනා කරා. හැබැයි මේක මානසික අල්ලසක් විදිහට තමයි මම නම් දකින්නේ. ඉරේෂද දීපු මොකද වට හිතන්නේ? නේද? ඒක සින්දුව මියා කොමත සින්දුව කියද්දී තේරුමක් බලන්නේ මොනවද ඊ තියෙන්නේ කියලා. සචිත්‍රත් ගායකයෙක් සචිත්‍රගේම මේ ගීතකුත් තියෙනවා නේද? අපි ඒකෙන පස්සේ කතා කරන්න මොකද ඒ ගීතය මේ මේකින් එකේ දේවල් ටිකක් තියෙන හින්දා කොහොම නමුත් දැන් කතාවේ ඉතුරු කොටසට අපි එනවා. දැන් සචිත්‍ර මේ විදිහට කීවා තියෙන්නේ මෙහෙමයි මොන හරි වැරද්දක් කිව්වොත් මම මැදින් පැනලා හරි ගස්සන කියලා ඔය සම්පූර්ණ අයිති එකට තියෙනවා. හරි? ඕකේ. දැන් ඊට පස්සේ ඔයාලට මොනවද මතක සචිත්‍ර සම්බන්ධයෙන්? එතෙන් පස්සේ ඔව් ඊට පස්සේ කතා කරා හොර නිකන් ඒ ගෙදරින් මෙයා දැන් ඔයාලට කේන්ටි ගස්සන මෙයාත් එක්ක වා මොනවද මේ කතා කරන්නේ හොරින්? අනේ නිකන් අහනවා නේ නිකන් කොහමද දවසේ වෙන දේවල් තවමත් මොකද ස්පෙෂල් ෆීලින්ග් එකක් දෙන්න කිව්වේ නැද්ද? නෑ ඒ කියන්නේ ඉරේෂත් එක්ක විතරක් නෙමෙයි. මුලින්ම මල්ලික කතා කරනවා. ඊට පස්සේ අම්මල එක කතා කරනවා. එහෙම පාස්ලා මෙතනට තමයි එන්නේ. අන්තිමටම ඉවර වෙන්නේ මෙයාගේ. ඕකේ. ඉරේෂත්. ඊට පස්සේ කතා කළ කුමරි අපි හැටන් ගිහිල්ලා එදා ෆැමිලි දෙකම ගියා. එදා තමයි මේගොල්ලන්ගේ අම්මලාට පොඩ්ඩක් දැනලා තියෙන්නේ මම් දීපු තේ කෝපිය බොරු කරන්නේ. මොනවා? ඒක මම් බිල ඉතුරු ටික මෙයා බොනවා දැකලා අම්ම මට කිව්වා මේක මුලින්ම හිතුනේ මෙහෙම දෙයක් ඇති එතනත් හැබැයි එහෙම ලොකු දෙයක් අපි දෙන ඇතර තිබුණේ නැහැ. ඇත්තටම ඔයා ඉරේෂා ඒ යූස් කරපු මේ කප් එක යූස් කරේ ඇත්තටම කෝප තිබුණේ ඇත නිසාද? නෑ කෝප තිබෙත් නැහැ. ඒ වෙද්දි පොඩ්ඩක් පොඩ්ඩක් ක්ලෝස් වෙලා ක්ලෝස් වෙලා මොකද නැත්නම් මම කෝල් කරේ අපිට ෆෝන් තිබ්බේ නෑනේ ඒ දවස්වල. මම කෝල් කරේ මම පොඩි කාලේ එකතු කරලා පහේ කාසි. ඕකේ. ඒ කාසි එකතු කරලා මම තියලා තියන එක එක පෙට්ටි වල. හරි අවස්ථාව ගන්න. ඔව් ඒ පෙට්ටි ටික ඉවරයි. කෝල් කරා. ඔව් ඉතින් ඒ වෙද්දි මට අර හැමතිස්සෙම අර කතා කරනවා බැලෙනවා එහෙම නාම කිය අර මිස් වෙනවා නැති වුණොත් ඒලා ඉතින් කෝල් කරලා ඒ දැන් අපි හැටන් යද්දී එතකොට ඉතින් ඒ වෙන්න තියෙන දේවල් වෙලා තේරෙනවා. එදාම තමයි මෙයා කිව්වේ ඔයා අම්මලාට කියනවද මං අම්මට කියන්න. ආ ඒ කියන්නේ මේ වෙනකන් තවම මේ I love you hari propose කරලා hari will you marry me මොකද නැත්තේ මොකුත් නැහැ. What the මරුනේ ඒ කියන්නේ බලාපොරොත්තු වුකුත් නැද්ද? ඔව් රික්වෙස්ට් කරලා නැද්ද? අඩු ගන්න after marriage කරලා කියලා දෙනවා මම ඊට පස්සේ. ඔව් පස්සේ අනිකන් නිකන් කියන්නේ ෆෝනේ තිබ්බම love you. ආ එයාපෝට් එකේදී කියන විදිහට කළා මේ love you. එයාපෝට් එකේදී යන්නේ ආවද love you. දෙලද. ඔකේ එයාපෝට් එකේ. ඔව් ඒ වෙලාවෙ දා කියලා කියන love you කියලා වෙන. ආයිට් ෆ්ලයි කරනකොට. ඔය යනවනේ දැන් මැචස් වලට අඳුම කියලා යනවා. ඒ වගේ තමයි. කොහමරි ඊට පස්සේ මාස අවුරුදු අපි 6 මාසක් විතර හිටි 7කට කිට්ටු වෙන්න හිටි. ඊට පස්සේ තමයි වෙඩින් එක ගත්තේ. ඕකේ. හරි. දැන් වෙඩින් එකට පස්සේ කතාන්දර අපි පස්සේ කතා කරන්නේ. හැබැයි දැන් ඔයගොල්ලෝ affair එක තිබුණේ relationship එක තිබුණේ ඒ අවුරුදු ගානෙම ඇසද ඔයගොල්ලෝ කොහෙවත් couple එකක් විදියට තනියම ගිහිල්ලා නැහැ කියන්නේ? නැහැ. පළවෙනි දවසේ අම්මට මෙයා මට කිව්වා කතා කරන්න ඕනේ කියලා අපි දැනගන්න. එදා ටවුන් එකට එන්න කියලා ඒත් මම පැයක් විතර පරක් වුණා. පළවෙනි දවසින් බැනුම් ඇහුවා. වෙලාවට වැඩ කරන්න ඕනේ. මේ උඹ වැඩ කරන්න ඇති මිනිස්සුන්ට මම කැමති නෑ වැඩි කියලා මෙයා ටවුන් එක මැද්දෙම බැන්නා. ටවුන් එකේ හිටියා. විනාඩි 45 පැයක් විතර පරක් වුණා. මම ඉඳලත් නෑනේ කවදාතර එහෙම නාමෙකින්. මම නම් හැබැයි හැල තියෙන සචිත්‍ර තමන් ආදරය කරන කෙනා වෙනුවෙන් අවුරුදු ගාණක් ජීවිතයක් උනත් බලන් ඉන්න පුළුවන් කියලා එහෙම නැද්ද? අමාරුයි නේද? හා රස්නේ කොහමද ඉන්නේ? ඊට පස්සේ ඒත් වැඩි වෙලා කතා කරන පාරණ කවුද මන්ද දෙන්නේ අපේ අම්මා වගේ දැක්ක කියලා මෙයා මාවත් දාලා දිව්වා.
එදා ඊට පස්සේ මේ මං කො මේක හරියන්නේ අම්ම මට කොමක් කිව්වා ගෙදරට එක්කගෙන එන්න කතා කරන්න පිට කතා කරන්න යන්න එපා ඒක වට හරිය නෑනේ ඇත්ත ඉතින් තනියම කතා කරන්න අඬ ගහලා මෙයා වෙලාවට එන්නෙත් නැත්තම් ඔයා මගෙද දාලා දුවනවා නම් ඇත්ත මේකෙන් වැඩක් නෑ නේද හොඳයි ඉතින් අපි ඊට පස්සේ බලමු සචිත්‍ර ඉරේෂා ඊට පස්සේ ෆැමිලි එකේ කන්සෙන්ට් එක දැන් හම්බලා තියෙන ඊට පස්සේ කොහොමද ඒගොල්ලන්ගේ කතාව මේ ගලාගෙන යන්නේ කියලා හොඳයි දැන් මේ වෙද්දි දැන් ෆැමිලිස් දෙකම දන්න ඔය දෙන්නගේ රිලේෂන්ෂිප් එකක් තියෙනවා කියලා. ඊට පස්සේ මොකද සිද්ධ වෙන්නේ? ඊට පස්සේ යාගේ හමුවෙ වගේ අපි. ආ ඔව්. සචිත්‍රගේ. ඔයත් මොනවද මතක ඊට පස්සේ? ෆැමිලිස් එක දැනගත්තාම ඉතින් මම මේගොල්ලන් ගෙදර යනවා. මම ඔෆිස් යනවා කියලා ඔෆිස් එකෙන් ඉගෙන ඔෆිස් ගිහිල්ලා ටික ලාවකින් කලින් එනවා. ඔව් එනවාද? මේගොල්ලන් ගෙදර. ඊට පස්සේ මෙයාගොල්ලෝ මෙයාත් වෙන අපේ ගෙදර. I think trips ගියත් ඒත් families ම තමයි යන්නේ. ඉතින් ඔහමම අවුරුදු 4-5 විතර හැම ගියා. ඒ කියන්නේ ඉස්සර by default වෙච්ච දේවල් දැන් උමනාවෙන් plan කරලා ඔය දෙන meet වෙන්න ඕන නිසා time spend කරන්න ඕන නිසා ඔගොල්ලෝ ඒ විදිහට organize කර ගන්නවා. වැඩිපුරම ඔෆිස් ගියාට තියෙන්නේ sick leave. half days look customer visit oh right it was a monad wen habai thing mechchara kaalayak welata tama propose karai ne propose oh request karat nadda ne godak meyaage mage life ke godak yani cricket tamai den meya ina cricket walta aawa kaale i think e dewal walta wede yanne meyaata support karana eka gana tamai godak hitanne okay den oya lajjada propose karanna lajja neme අනේ මන්ද ෆිල්ම්ස් තේ ඉස්සර බලනනුක ඒවා බලද්ද බොයි දන ගහලා කියනවා will you marry me i love you ඕන මම කියන්නේ අනේ එතන ඇයි මෙහෙම කරන්නේ ලැජ්ජයි ඒ ෆිල්ම් එකේ ඒ ටයිප් ඔයාගේ ටයිප් එකෙන් අපි හිතමුද ඔයාලට ආවෙන එක විදිහට ඔයා කොහොමද සාමාන්‍ය ඒ දර්තා මං කිව්වේ ඔයා ගෙදරට කියනවාද මං කියන්නේ ආ ඒක තමයි එයාගේ විදිහ නේද ඕකේ අයියා කොහමද ආස නැහැ වලක හරි ගොඩේ නේද මොකද ඒ කරපු කැත වැඩේ මේ ඔගේ ඉතින් කාරවා කිකි කර කරන්න ඕනේ නැනේ ඒ දෙන විතර කරගත්තාම ඉවරයි නේ ඒ වගේ නම් මම කියන්නේ ඒ වගේ ක්‍රිටිසයිස් කරනවද අනිත් කට්ටිය එහෙමම නෙමේ අන්න එහෙම හිතනවා හැබැයි මෙහෙම කියව හිතමු දැන් හරි දැන් ඕගලන්ගේ වෙඩින් එකක් plan කරනවා ගෙදරින් දැන් ඉරෂත් කිව්වනේ ඔය දෙන්නගේ life එක ඇත්තටම ක්‍රිකට් එක තමයි යන්නේ මම හිතන්නේ වැඩිපුර මේ priority හම්බ වෙන්නේ ක්‍රිකට් වලට නේද මේ ක්‍රිකට් නිසා ඔයාලට ලොකු කැපකිරීම කරන්න වුණා නේද දිරේෂා දැන් නම් ඇත්තම අපහසුතාවට පත් වෙනවා සචිත්‍ර ඔව් ඒවා ගණන් කරන්න පුළුවන් ද ඔයාලට list එකක් හදන්න පුළුවන් තරමට තියෙනවා නේද ඔව් ඒ කියන්නේ මේ ඒ අපි මෙහෙම මතක කරමු ක්‍රිකට් නිසා ඔයාගේ life එකට මෙයාත් එක්ක තියෙන relationship එකට effect වෙච්ච විදි සහ අවස්ථා මං ඉස්සර හරියට ජොබ් එකක් කරන්න මට කියලා දෙයක් කරන්න රෙස්පොන්සිබිලිටි එකක් ගන්න මොන හරි දෙයක මෙයාගේ ක්‍රිකට් හින්දා එතනින් මේක නැති වුණා මෙයාගේ අක්කම මට ගොඩක් ජොබ්ස් හොයලා දුන්නා බට් අපොයින්ට්මන්ට් ලෙටර් එක අතට ඇවිල්ලත් මං නොගියපු ජොබ්ස් තිබ්බා මොකද මෙයා කැමති නැහැ එයාට වීක් ඩේස් වල එයාට practices Saturday Sunday ට matches තියෙන්නේ. Okay. එතකොට මං මට නිවාඩු තියෙන ලාට එයා නැහැ. එයාට නිවාඩු තියෙන ලාට මම නැහැ. ඉතින් එයා මෙයාම කැමති නැහැ. මෙයා කියනවා එහෙමකද මාව බලා ගන්න කවුද? අර එහෙම තියන ආදරේ. අන්න හරි ඒකනේ. ආදරේ වැඩි කමර තමයි තින්නේ අපි. ඔය ඔෆිස් ගිහින් ආවිල්ලා ඔෆිස් එකේවත් ගෙදර අරන් ගියේ. ඊට පස්සේ ඒ වැඩ මගේ වැඩ කරන්න කවුද? මට කවන්නේ කවුද? ආ ඒකයි. මට උයලා දෙන්නේ කවුද? අපි හිතමු ආදරේ නිසා තමයි එහෙම කළා තියෙන්නේ කියලා සාධාරණ කියලා අපි හිතමු නේද? සශිත්‍රගේ පැත්තෙන්. තව එතකොට දැන් මගේ දැන් වෙඩින් එක ඔව් ඒක කතා කරනවා අපි. ආයෙක ගැන ගොඩක් අය දන්නවා දැන්. මයා මැච් වෙඩින් එක දවසේ තමයි මෙයාට කෝල් එකක් ආවේ මෙයා නැෂනල් සිලෙක්ට් වුණා කියලා. ඕකේ. ඉතින් මේ අපි වෙඩින් එකට දවස් දෙකකට පස්සේ තමයි තුනකට පස්සේ තමයි අපේ හෝම් කමින් ඩේට් එක දාගෙන තිබ්බේ ෆික්ස් කරන් තිබ්බේ. ඉතින් දැන් මෙයා ටෙස්ට් මැච් එකකට තමයි සිලෙක්ට් වුණේ. දැන් මෙයා ආයෙන්නේ දවස් පහකින්. ඕකේ. ඉතින් මෙයාට ඒ වෙලාවෙම ටීම් එකට එන්න කියලා කෝල් එකක් ආවා. එතකොට අපි සයින් කරා විතරයි. ඊට පස්සේ කොමහරි වෙඩින් එක ඉවර වෙලා මට යන්න උනා කැන්ඩි. මං මට වෙඩින් එක ගැන 100ක්වත් නැහැලු නේද? ඔව් මම එකයි දුන්නා. දැන් නැෂනල් ටීම් එකේ ඉන්නවා. දැන් නේද? ඒ කියන්නේ එකයි
මමයාට දුන්නේ වෙඩින් එකේ හනිමූන් එක ප්ලෑන් කරන්න. ඕකේ. එක රික්වෙස්ට් එකක් කරලා තියෙන මතක තියාගන්න සචිත්‍ර. ආයෙත් හනිමූන් එක ප්ලෑන් කරන්න කිව්වා. ඕකේ. කොමාරි ඊට පස්සේ දැන් පරක් වෙලා 4:30 තිබ්බ අපි ගොයින වේක. මෙයා 4 වෙනකොට යන්න ඕනි කිව්වා. මම ඇදගෙන ගියේ ටක් ගාලා ගොයින් අවේම තමයි නේ. ඔව්. ටේක් අවේ වගේ. ඔව් ටේක් අවේ. ඇදගෙන ගිහිල්ලා ටක් ගාලා අපි එළියට ගිහින් ඩ්‍රෙසින් රූම් එකට ගියා මට යන්න ඕනේ හින්දා. ඕකේ. ඒ ගිහම තමයි මම දැක්කේ ඉතින් මම මුකුත් රෙඩි කළත් නැහැ. මං හිතුව අඩු ගානේ මම සවර් ඉන්ජිමන්ට් වත් කරලා තියෙනවා. දැන් එයාට පැත්තේ ගහමු. ඔව්. ඒ කියන්නේ මම මට මුලින්ම කිව්වේ හනිමන් එක සර්ප්‍රයිස් කරන්න. සර්ප්‍රයිස්. සර්ප්‍රයිස් එක. හරි. ඒක සර්ප්‍රයිස් උනේ නැද්ද? ඕන කෙනෙක් උනද? යනවානේ හරි කරලා අපි ගොයින වේ. අන්න කොහේ හරි හොටෙල් එකකට යනවා. ඒක කො ෆ්ලයි කරනවා. සති මගේ උනේ. මේක සර්ප්‍රයිස් එක. මම ගෙදර ගියා. මැච් එකට ගියා. මට හිතුණා ලෝකෙ මොකද සර්ප්‍රයිස් එකක් නේ. හරිම ප්‍රශ්නයක් වුණා මට. මම පාන්දර කරවල වෙද්දිම වාහනේ අරගෙන එළියට එනවා. අම්මලා තින් දන්නවනේ මට යන්න ඕනා කියලා. මම පාන්දරින් වාහනේ අරන් එළියට එනවා. ආයි රෑ 11 12 වෙලා තමයි මම ගෙදරට යන්නේ. මම මාළියායිමත් ගෙදරට. ඔව්. ඉතින් නැතෙන් වටේ ආයේ බලනනේ ඇයි මේ ගිය මිනිස්සු ආයි ගෙදර ඇවිල්ලා ඉන්නේ මොකරි ප්‍රශ්නයක්ද කියලා. නැති කියලා නේද? ඔව්. ඊට පස්සේ ඉතින් තව මෙයාගේ ඇඳුම් ෆිට් ඕන කරන්න මම පාන්දර කැන්ඩි යනවා ආයි එනවා. ඔක්කොම හොරෙන් කරන්න ඕනේ ඉතින්. කවුරුත් දන්නේ නැහැ. කොටිම කිව්වත් මෙහෙමයි. ඒ කියන්නේ දැන් මැරිකලා වරුදු කීපයක් ලස්සන පුතා දෙන්නෙක් ඉන්නවා. හැබැයි තවම ප්‍රපෝස් කළා නැහැ. අඩුම ගාන ඉලෆේකම රික්වෙස්ට් එක හනිමූන් එක ප්ලෑන් කරන්න කියලා ඒකවත් කරලා නැහැ. නේද? ඒ තමයි හැටි. ස්ටෝරි අභිවි බාකි ගේ මෙරි දෝස්ත්. මුන් තාම කතාව ඉවර නැහැ. තව තියෙනවා. හොඳයි දැන් සචිත්‍රගේත් ඉරේෂගේත් ගෙදර. බොස් කවුද? තනින් කරන්න කාලක දීලා යහනවා මොනා මෙහෙම කරාට කමක් නැද්ද කියලා. එතකොට කොහොමද මේ දැන් එක ජීවත් වෙද්දී දැන් සචිත්‍රගෙන් හැම වෙලේ සපෝට් එක කොහමද? සමහර හස්බන්ඩ්ස් නේද? ගොඩක් උදව් කරනවා. ඔව් කියන්නේ. සපෝට් එකට වැඩි කරන එක තමයි කරන්නේ. මම ඒ හින්දම එයාට කරන්න දෙන්නේ නැහැ. අපි උදාහරණයක් වශයෙන් කියමු. මෙයා අපි කියන එක දෙක කරනවා කියන්නේ ඒ වාහනයක් හොදනකොට. ඕකේ. හදිසි වෙලාවකට හරි යන්නොත් එහෙම වාහනේ හොද ගන්න උනොත් එහෙම ඒකේ වැඩි දෙක ඇතුළටත් වතුර යවලා වතුර හැමතැනම දාලා ඒ වැඩි කරන එක තමයි කරන්නේ. ඊට පස්සේ වටේ තියෙන ඒවාස් කරන්නයි තව කෙනෙක් ඕනේ. ඉතින් ඊට වැඩි හොඳයි මම්ම කරගන්න කිව්වේ. මම දෙන්නේ නැහැ යාට. ඕකේ. ඒ කියන්නේ ඉරේෂට දැන් සිදුරා තියෙන්නේ බබලා 3 දෙනෙක්ව ඔව් මේන්ටේන් කරනවා වගේ වැඩක්. ඔව් ඇත්තටම ඔක 3 දෙනෙක් ඉන්නවා. මෙයාට බබා පළවෙනි බබා හම්බ වෙන්න කියලා දැනගත් වෙලාවම කිව්වේ මම තමයි ෆස්ට් මගේව කළා තමයි කවුරුවවත් කරන්න ඕනි කියලා. ඒ නිවේදනය දුන්නද? මුලින්ම මං ප්‍රෙග්නන්ට් කියලා කිව්ව වෙලාවෙත් එයා කිව්වේ මේ ඒක තමයි වෙන්න ඕනි. ඉස්සෙල්ලා අපු කරන්ට් වැඩි පස්සේ අපු අඟ ලොකු වෙන්න බෑ ඔයාට. එයා ඒකේ විදිහට මේ ඒක තීරුව කරන් පිළියලගෙන දෙන්නේ සචිත්‍ර? දැන් නෑනේ. ටිකක් අඩු වෙනවා. දැන් ඉන්නේ ටිකක් අඩු වෙනවා. මොකද මමත් දැන් අරින් පැත්තට හැදිලා තියෙන හැරිලා තියෙන මොකද ඒ දෙන්නාත් එක්ක කාලයක්දී ඒක වෙනස්. හැබැයි කොහොමද අමතක කරන්න බැරි දෙයක් තියෙනවා ෆස්ට් සන් ගැන කතා කරනකොට මං හිතන්නේ සචිත්‍ර එතකොට බංග්ලාදේශ් ටුවර් එකට ගියා නේද? ස්කයිප් එකෙන් බැලුවා නේද කොහොමද බබා හම්බ වෙන්නේ කොහොමද ඔයාලට ඒ ෆීලිං එක? ඔය අනිවාර්යයෙන්ම මෙයා ගාව ඉන්නනේ ප්ලෑන් කරන්නේ නැත්තේ ඒත් බැරුව ගියා. නෑ අතරම මේ දිනවල
ඉන්න කියන්නේ මම ඇතුළට නම් එන්නේ නැහැ කියලා තමයි හිතියේ. මොකද මෙයාත් කිව්වා ඇතුළට නම් එන්න එපා. ඔයාව මට අනිත් පැත්තේ ඇඳේ තියන්න ඕනේ කියලා. ඒත් රැඩි එතකොට යා. ඉතින් Skype එකෙන් කතා කරද්දී ප්‍රොෆෙසර් හේමන්ත සේනානායක යාමට කිව්වා කිසි දෙයකට බය වෙන්න එපා. මම ඔක්කොම දේවල් බලා ගන්න. මේ කියලා යා Skype එකෙන් දැන් මට පෙන්නනවා. හැබැයි එහෙට එතකොට signal පොඩක් upset. ඔකේ. සෝ එතකොට මට එක පාටම පේන එහෙම කපනවා දැන් වදින ළඟයි ළඟයි කියනවා පොඩ්ඩක් ඊපස්සේ හා කියද්දි එක පාටම බබෙක් වෙන්නවා ආවා එතකොට අර it feels a lot yeah ඊට පස්සේ මම යාළුවත් කතා කරා හොඳින් නේද එහෙම කියලා එතකොට මට හරි ආස දෙ මට එන්න විදියක් තිබ්බේ නැහැ එදාම ඊට පහවදා මං ආවා ඇවිල්ලා බලලා දවසකට ඇවිල්ලා ආය ගියා අපි බලමු කොහොමද මතකයේ කියලා දෙන්නගේ හරිද අපි බලමු එක මිනිත්තු මුතුදිරි කවුද කියලා කියන දෙන්නගේ wedding anniversary කවද්ද අට September 8 ඊයක 2011 okay fine එතකොට කියන්නේ පළවෙනි බබාගේ birthday කවද්ද March 1st all right එහෙනම් කියන්නේ දැන් දෙවෙනි බබාට වයස කීයද මාස 7 මං එයාට දීලවනේ එයාට පුළුවන් ද කියලා. එහෙමද? වව්! ෆැන්ටාස්ටික්. මම තේරෙනවා අර තේරෙනානේ දැන් කොච්චර වගකීම් සහිත පියෙක්ද කියලා. මම දැන් තේරෙනවා ඊරෝෂ මේ වෙනකම් ඔක්කො බොරු ටික තමයි කියලා තින්නේ කියලා සාශිත තමයි hands on father කෙනෙක් කියලාද? All right okay. දැන් මංගාව තියෙනවා ඊරේෂා ඔයා සම්බන්ධයෙන් එකතු කරපු බොහෝ දේවල්. මේක පටන් ගත්තේ මේ ඇල්බම් මේ කවද නන්ද ඊරේෂා? ඔය සාශිත අපි දෙන්න දැනගෙන යාළු වෙලා ඒ ටීම් 2 එක 2 වස් යන කාලේ ඉඳන් මෙයාගේ পেපර් ආටිකල් සයන්ඩ පටන් ගත්තා කියලා දැනගත කාලේ ඉඳන් එකතු කරා. ඔකේ කියන්නේ ඔයා සශිත්‍ර හා සමාන මෙයාගේ ප්‍රොෆෙෂනල් වල ගොඩක් ආදරේ නිසා නේද? මං හිතන්නේ ඒ නිසා තමයි ඔයා ගොඩක් ඒ වෙනුවෙන් ඩෙඩිකේට් වෙලා නේද? ගොඩක් සැක්‍රිෆයිසස් මං ක්‍රිකට් ගැන වැඩි දන්නේ නැහැ එතකොට. මං ඒත් අහන මොකද දැන් ඔයාව කනඩේ තේරුම ඕකේ මොකද ෆියුචර් එකද තියෙන රිසර්ච් එක මොකද්ද ඕකෙන් වෙන්නේ මම දන්නේ නැහැ මේ කොහොමද කරන්නේ මං මොකද ඔය පිස්සුවක් එක බෝල් එකට රණ්ඩු වෙනවා එහෙම හිතුවනවා මෙහින් ගහනවා මොකද වැඩක් නැති දෙයක් නේ කියලා ඉතින් මම ටික ටික මෙයා ඉන්ටරෙස්ටිං නේ එකට මම ජොබ් එක කරද්දිත් මම එක වෙලාවකදී ආවා ජොබ් එකද ක්‍රිකට්ද කියලා තෝරගන්න ඕකේ ඉතින් ඒ වෙලාවේදී ඔක්කොම ගෙවල් වලනුත් කිව්වේ ජොබ් එක නා බැංක එකක ජොබ් කරේ ප්‍රයිවට් බැංක එකක ඒක ඉම්පෝටන්ට් කියලා ඒත් මං දැනගින්ද මයාට පුටුවක ඉඳගෙන පුටු රත් කරන රස්සාවක් කොමත් කරන්න බෑ කියලා තමන් කැමති දේන කරන්න ඕනේ ඉතින් මං කිව්වා ක්‍රිකට් ගහන්න වෙන විදිහක් ඉස්සරහට බලමු කියලා දෙන්නෙක් ඉන්නවනේ මොන හරි බැලන්ස් කරගන්න කියලා ඔය කියන්නේ තේරුම් ගන්න පුළුවන් වුණා ඔයාලට මේක මේ මොකද ඉට්ස් ජස්ට් අ ගේම් කියලා හිතනකොට මේක එයාගේ life එක කියලා යාගේ future එකේ යාගේ සතුරු රැඳිලා තියෙන්නේ එතන කියලා. ඔනි මංගාව මේ photographs දෙකක් තියෙනවා මම මේ දෙක විතරක් තෝරගත්තා. මොකද මේ මේ මොන කාලේද? සචිත්‍ර. ඔයා 2007 7 දෙනම සෑහෙන වෙනස් වගේ නේද? මේ relationship එකේ beginning එක වගේද? එහෙමද? middle වගේ නේද? අවුරුදු දෙක තුන දෙකකින් තුනකින් විතර පස්සේ. ගත්ත photograph එකක් මේ. All right. මේ තමයි රාමතක නෙවෙයි නේද කොහොමද අමතක කරන්නේ නේද මේ දවසේ සහ නෑ ඔය තර්ඩ් ෆන්ක්ෂන් එක සිද්ධි සෙකන්ඩ් එකේ කනේ ඕල් රයිට් ඕකේ ඔනි මංගා මේ gift එකක් තියෙනවා කවුරු විසින් කාට දෙන්න ලද්දද මා විසින් නිරේෂාට දෙන්න මේ මම මුලින්ම ඒ ටීම් ටෝ එකක් ගියා ඉන්දියා ඕකේ එතකොට මුනිකන් දැකලා ඔක දුනා බලන්න ඕකෙත් තියෙන I love you කියන එක තමයි ඒක තමයි දැන් ඔයා එතකොට දැන් මේ වගේ සංකේත දවා මේ භාවිතා කරන්නේ මේ ආදර ප්‍රකාශ කරන්න ආ ඉතින් හොඳ නැද්ද හොඳ නැද්ද ඔක්කොම කියනවානේ කටින් හැබැයි ඔය වගේ දෙයක් කරද්දී ඒක නෑ ඔව්නේ එක සරයක් කියලා හිටියා වගේ නෙමෙයි මේක දකින දකින ගානේ I love you කියලා කිව්වයි කියලා හිතනවා නේද මම යන හැමතිස්සම එක එක දෙනවා දැන් මුලින්ම දුන්නේ මම නැති කරගෙන ආ ඒක කියන විදිය බලන්න මුණ දිහා බලන්නකො පුදුම තරහකින් කියන්නේ කෙනෙක්වත් මුණ දිහා නැති කරගත්ත මුලින්ම දෙන්නේ එක මම නැති කරගෙන හොඳන ලස්සන පෙන්ඩන්ට් එක ඒ කියන්නේ වෝටර් ඩ්‍රොප් එකක් වගේ ඕකේ ඒක ලස්සන මම ඒ මාත් එක රසයි එයා දන්නෙත් නෑ ඒක නැති වෙලා මොනවා ඉරේෂා ඔව් හරි ඒවත් තියෙනවා මම සාමාන්‍යයෙන්
වැඩි ඇක්සසරිස් පාවිච්චි කරන්නෙත් නැහැ. හැබැයි ඔයාගේ බොයෆ්‍රෙන්ඩ් දීපු ෆස්ට් gift එක ඒක තමයි. මට සාමාන්‍ය පාවිච්චි කරන්න බෑ එහෙම මං මගේ අතින් නැති වෙනවා. හරියට මං ඒ හින්දා පාවිච්චි කරන්න බැහැ. ඔව් ගොඩක්. වැරුම් ඇහුවා කියන්නේ මේ කිව්වා ඉතින් අර දුක හිතෙන දේ කිව්වා. ඊට රිදෙන්නව කියන්න ඕනේ හිතට වදින්නම කිව්වා. ඊට පස්සේ දැත් කරගත්තේ මනේ කරානේ නිව්ස් එක. ඊට පස්සේ පාවා නැමෙයි ඊයේ පෙරේදානේ නිව්ස් එක රින් එකක් දාලා. ඔහොම දැන් මේක හම්බ වුණා පහ. ඕකේ ඔගොල්ලෝ වෙඩින් රින්ග්ස් පාවිච්චි කරන්නේ නැහැ නේද? නැහැ. වෙඩින් රින්ග්ස් බෑ. මෙයාට කොමත් මැච් වලට යන හින්දා රින්ග් එක දාන්න නැහැ. මාත් ඉතින් දාන්නේ මට uncomfortable. දානකොට මම ඒ හින්දා වැඩිය දාන්නේ. වෙඩින් රින්ග් එක uncomfortable. මම හිතන්නේ ඔය දෙන්නම මේ ඇත්තම මේ ඔය දෙන්න වෙනුවෙන් ඉපදිච්ච දෙන්නෙක්. මට නම් කියන්නේ මේක තමයි. හොඳයි දැන් අපි තව සිරක් තියනවා දේවල් කතා කරන්න. right හොඳයි දැන් මම යහුවත් මේ විදිහට දැන් ලස්සන ආදරෙන් පිරුණු ජීවිතයක් ගත කරන දෙන්නම ෆයිට් කරගන්නවා ආගිව් කරගන්නවා විහිළු කරගන්නවා නේද යාළුවන්ට වද දීලා ඒගොල්ලම ගෙන්නගෙන එළියට යනවා කන්න ෆිල්ම්ස් බලන්න නේද මම යහුවත් එීම හැබැයි ඔය දෙන්නට දෙන්නව ඇට්‍රැක්ට් කරලා තියෙන රහස මොකද්ද ඔය දෙන්නට හිතන විදිහ දැන් ආපහු ඔය දෙන්නම හිතලා බලනවානේ සාමාන්‍යයෙන් which time they will වෙනස් වෙලා තියෙන විදිහ නේද
ලයිෆ් එකේ දැන් ප්‍රයෝරිටීස් වෙනස් වෙලා දැන් මම හිතන්නේ දෙනගෙම ලොකුම ප්‍රයෝරිටි එක තමයි පුතාලා දෙන්න නේද ඉතින් අය හිතලා බලනකොට උඹලට හිතෙන්නේ ඔය දෙන්නව මේ හැම දෙයක් එක්කම එකට මේ අලවලා තියෙන හේතුව මොකද්ද මම හොඟක්ම කියන්නේ ඉරේට රෙස්පෙක්ට් කරන්නේ මොකද මගේ දේවල් එකක් නෑර යා බලලා කරනවා අනික මගේ විතරක් නෙමෙයි මගේ පවුල දේවලුත් බලන අපේ අම්මා ගැන හොයනවා අක්කලා අයියලා එක්ක හොඳ රිලේෂන්ෂිප් එකක් තියාගෙන ඉන්නවා සාමාන්‍යයෙන් එහෙම වෙන්නේ නෑනේ ඔව් ඒකයි ඒකයි හුඟක්ම මගේ ක්‍රිකට් ලයිෆ් එකට ලොකු සපෝටින් රෝල් එකක් එයා ගෙනියන ඉතින් ඒකින්ද මම හුඟක්ම ආත රෙස්පෙක්ට් කරනවා ඒ වගේ ඉන්නවා දැක්කද දැන් ඔයා මෙයාගේ මේ වගේ ඇඩ්මයරේෂන් හම්බ වෙනකොට හරිද ඔයා එක්සයිට් වෙච්ච බව දැනගත් ගාව නාත ගත්තා බලන්න නැගිට ලැබි කියලා හිතන්නේ පොඩක් උඩ යනවා මොකද යාට ඒක ලොකු මේ එක්සයිට්මන්ට් එක මොකද වාලීසින් ඇඩ්මයර් කරන්නේ නැහැ මම කියන්නේ ඉතින් ඔක කිව යුතු නැන්නේ සරින් සරේ ඔකේ මේ වගේ විශේෂ වැදගත් අවස්ථාවක කිව්වොත් මිස නේද හින්ද කිව්වේ එතකොට ඉරේෂනි මොකද කියන් තියන්නේ මං ආසියා හරි සරල ඉදිරියට ඉන්න හින්දා වැඩි දේවල් හිතන්නේ නැහැ අපි හැමෝම මෙයාට ආසෙ නිසා තමයි ඔව් වැඩි ගොඩක් දේවල් හිතන්නේ නැහැ සමහරක් එළවට පොඩක් ඒක වැරදියට ගියත් ඊළඟට ගොඩක් හොඳයි ගොඩක් දේවල් අර ලේසියෙන් ගන්න හින්දා ඒ හින්දා ඉන්න ලේසි මං හිතන්නේ සශිත්‍ර කියන්නේ තමන්වවත් වැඩිපුර seriously ගන්න කෙනෙක් මං හිතන්නේ ඒක තමයි මේ සතුටින් ජීවත් වෙ මේ හොඳම කලාව කියලා. තමන්වත් සමහරු ප්‍රතිරූප හදාගෙන ගොඩාක් තමන්ව serious ගන්න ගියාමත් relax නෑ නේද? මිට් ඊට වැඩිය හොඳයි සරලව නේද සුන්දරව සැහැල්ලුවෙන් ජීවිතය ගත කරන එක. නේද? දැන් කොහොමරි හැබැයි ඔන්න මං වාරි favor එකක් කරා. ඔයා කිව්වනේ මේ cutting lacing admire කරන්න නෑ කියලා. Thank you. නේද? අන්න එහෙම දෙයක් වුණා. හැබැයි සචින්ත්‍රත් කියන්නේ මේ admiring nil. දාන් ප්‍රශ්නයක් නෑ තමයි නේද කියලා කියන ලාවට සචිත්‍ර අනේ මාව සර්ප්‍රයිස් කරන්න නේද එහෙම කිව්වම සචිත්‍ර ඊට පස්සේ කල්යල් බලලා හොඳට ප්ලෑන් කරලා කිං සයිස් ඉස්තරම්ම විදිහට සර්ප්‍රයිස් කරන්න ප්ලෑන් කරනවා අන්තර සර්ප්‍රයිස් වෙන්නේ කවුද මමමයි මමන්ත නේද මහා පරිමාණයේ නේද ඒ වගේ ගොඩක් අවස්ථා තියෙනවා මං හිතන්නේ හැබැයි ඒකෙන් වැඩිපුර පාඩු වෙලා තියෙන්නේ ඒකෙන් හැබැයි පෙන්වන්නේ එයා අරන් තියෙන එෆර්ට් එක නේද ඉරේෂා කියන්නේ නේද ඔයාව සර්ප්‍රයිස් කරන්න එයා ඒ කියන්නේ හැමතිස්සෙම පොඩි පොඩි දේවල් වලින් කරන්නේ නැතුව එයා විශේෂ අවස්ථාවක් තෝරගෙන ඒක කිං සයිස් එකකින් කරන්න යනවා ඉතින් ආයේ එෆෙක්ට් එකට ඇඩ්මා කරන්න ඕනේ මං කියලා තියෙන්නේ වැඩිපුර එහෙම කරන්න යන්න එපා ඉතින් ඒක අපරාධනේ එහෙමද එහෙම කියලා හැබැයි සශිත්‍ර කියන්නේ ඔයා කියන දෙයක් අහන කෙනෙක් කියලා හිතනවද නෑ නේ නෑ අන්න හරි මොකද කතා තහන්නේ අද පවා යාට ඔයා වෙනින් සර්ප්‍රයිස් එකක් තියෙන නිසා සශිත්‍ර give me a 5 ah කොහොමද මෙච්චරලා කම්ප්ලේන් කර කර හිටියා නේද දැන් කම්ප්ලිමන්ට් කරන්න වෙලාව yes seriously ඔන්න සශිත්‍ර වාගැසීම දෙන්න wow thank you you had to see what's in it yeah definitely දැන් no more complaints සශිත්‍ර ඉරේෂ again මිස first time සශිත්‍ර මාව සර්ප්‍රයිස් කරන්න කියලා කියන්නේ නැතුව wow ඉරේෂව සර්ප්‍රයිස් කරන්න මං කිව්වා හොඳම අවස්ථාව හොඳම වෙලාව ඒක තෝරගන්නවා ආ මියා මේක බලනවා දැක්කා ඊට යා ගන්න දෙකනේ නේ ආ ඒක ලස්සන නේද thank you alright okay so sweet and ඕ මං හිතන්නේ ඔය දිනට වැඩි මම සතුටු නම් මොකද ඒක අපි නේද ප්ලෑන් කළා ඒ විදිහට ඔයයි මමයි සර්ප්‍රයිස් දෙන්න වෙන විදිහට කරගන්න පුළුවන් වුණා කියන්නේ නෑ මගේ ෆෝන් එක කොහම තැහෙන්නේ මියාම කෑ ගහනවා ඔක ඇහෙන්නේ නෑ නේ කියලා මම වැඩි අලුත් ෆෝන් එකකට යන්න නැති මොකද බබාලාගේ ටොයි එක ඒක ඕකේ ඉතින් අපරාදීනේ ඒක යනින්ද මම ටිකක් කිව්ව දැම්මෝ නෑ තව හැබැයි දැන්වා දන්නවද සයිලන්ට්ලි සචිත්‍ර වාගෙන කොච්චර හිතනවද කියලා ඔයා දැක්කා අනිවාර්යයෙන්ම ඕමනා මොනවද කියන එක එයා දන්නවා
It's just that he waits for the right time and place. Yeah. All right, but that's it. Sachitra, what's Sachitra? Oh, my God. I'm very happy to be in this program. You're going to be a surprise for me. All right, okay. So, I think that my mother is going to be a love story, a married life. අපි කතා කරා මං හිතන්නේ මේ අද බලන් ඉන්න කට්ටියට වෙනම එක්ස්පීරියන්ස් එකක් හම්බ වෙන ඇති මොකද මං හිතන්නේ හැමෝන්ටම ආවෙනිකුණු ජීවිත තියෙනවා හැමෝන්ටම ආවෙනිකුණු විදි තියෙනවා ආදරේ ප්‍රකාශ කරන ආදරේ ලබා දෙන ඉතින් අපි ආදරේ ප්‍රකාශ කරන ආදරේ බෙදා ගන්න කරන්න පුළුවන් උත්තරම දේවල් කරන්න අපි ඉන්නවා because we are the love gurus all right okay hold on I think මගේ ආදරේ පෙන්වන්නත් විදි තියෙනවා මං ගාව okay ඒ ඇතුලේ මම මුලින්ම දෙන්නේ මේ Last in a couple of things, wow. Last in a flower, okay? Nice. Made last in a flower basket, tika. Thank you. You're most welcome. Thank you so much. This is especially for Eurasia. Thank you. Okay. Nice. May for all the support you give, Sachitra gave me profession nekita. Hona ine da, right? And then, complain karane Sachitra, I love you. Propose karane wa. Ewa mukut na hai kira. Onen ensa manghitua last in a flower kiti kira visheshen mogul wage. ලස්සන කපල්ස් වලට ආදරයෙන් ඉන්න කපල්ස් වලට මම නිර්මාණය කරපු කේක් එකක් තමයි මේ. මෙන්න මේක තියෙනවා I love you කියලා. දැන් ඔන්න ඔය දෙන්නද මම මේක දෙනවා. ඔන්න මාව මතක් වෙන්න. Thank you. You're most welcome. And then තව දෙයක් තියෙනවා. Surprise. honeymoon එකක් plan කරන්න කියලා කිව්වා. කරන්න ලැබුණ නෑනේ. මම plan කරා. स्पेशल हॉलिडे का कोगलैंड अरेंज कराने वाले कि दिन नम क्यों आने बिजी लाइफ का के बारे अंत में कपल लेकर मित्र क्या नया ने कोई बात ए निशा मांगे विधि हट तमाय में पैकेज को अरेंज कराती है ने no friends invited thank you okay इसी मंथ और का तो बहुत लास्ट ना था ना and the best place is jet wing හැබැයි මම ලැබෙන සතියේ තව ලස්සන ලව් ස්ටෝරි එකක් කරන් එන්න ඕනේ. So till then අපි වීක් එකකට හරියන්නේ කොහොමද break එකක් ගන්නෙ? දෙහද කාදරේ ස්ටයිල් එකකින්. හදවතින්ම ආදරේ කියලා වෙන්න. Love always. See you next week.